සුබ දවසක් කියලා පිළිගන්නවා guys. අදත් ඕගොල්ලෝ Forex FX channel එකෙන් ගෙන brand new market episode එකක් එක්ක තමයි ඕගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. අපි මේ week එකේ බලමු මොන වගේ currency pairs ද අපිට trading opportunity එකක් විදියට grab කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ගිය week එකේ මොන වගේ දේවල්ද market එකට effect උනේ. අපි එකින් එක කතා කරමු. මේ week එකේ අපිට ගන්න පුළුවන් ideas මොනවද තියෙන්නේ කියලා. අපි බලමු. අපි එහෙනම් මුලින්ම ඩොලර් එක ගැන බලමු මොන වගේ effect එකක්ද වෙලා තියෙන්නේ කියලා දැන්. අපිට ගියේ සිකුරාදා රිලීස් වෙච්ච අන්තිමටම රිලීස් වෙච්ච මැනුෆැක්චරින් PMI ඩේටාත් එක්ක අපිට බලා ගන්න පුළුවන් වුණා ඩොලර් එකට ඩිමාන්ඩ් එකක් ආවා. ඒකට මාකට් එක එක්ස්පෙක්ට් කරපු නැති සිටුේෂන් එකක් තමයි මේක. මොකද ගොඩක්ම මාකට් එක එක්ස්පෙක්ට් කරේ මේ දින දැන් රෙසිස්ටන්ස් fee එකත් එක්ක ගොඩක් වෙලාට මේ මැනුෆැක්චරින් PMI ගොඩක් ඩ්‍රොප් වෙලායි කියලා. හැබැයි අවුට්කම් එක අපිට බලා ගන්න පුළුවන් වුණා 50.4 වලට මැනුෆැක්චරින් PMI එක, ඒ වගේම සර්විස් PMI එක 53.7 වලට තමයි අපිට අවුට්කම් එක බලා ගන්න පුළුවන් වුණේ. ඒත් එක්කම ෂෝට් ටර්ම් මේකට ඩිමාන්ඩ් එකක් ආවා ඩොලර් එකට. එතකොට ගිය වීක් එකේ සිකුරාදා අපිට බලා ගන්න පුළුවන් වුණේ මේ විදිහට තමයි. ඒත් එක්කම DXY එක බලා ගන්න පුළුවන් දැන් ඕගලන්ට ෆීචර් chart එක ගත්තාම දැනට price එක consolidate level එකක තමයි තියෙන්නේ. හැබැයි මෙතන ගත්තොත් 4 hourly trend channel එක break කරලා දැන් price එක trade වෙන 101.72 කියන level එකේ. ඒතකොට පොඩි demand එකක් ආවා ඩොලර් එකට මේ data release වීමත් එක්ක. ඒතකොට අපි බලමු මේ week එක අපිට මොන වගේ ideas execute කරගන්න පුළුවන්ද කියලා. දැන් මේ තියෙන trend එක bullish trend එකක් විදිහට දිගටම continue වෙයිද නැත්නම් මේක bearish trend එකක් විදිහට continue වෙයිද කියලා අපි පොඩ්ඩක් බලමු. දැන් තියෙන market data පොඩ්ඩක් analyze කරලා ඒ වගේම අන්තිමටම තිබිච්ච ගවර්න ස්පීච් එකෙන් අපිට බලා ගන්න පුළුවන් වුණේ නියුට්‍රල් කමෙන්ට් එකක්. අප්‍රේල් 21 වෙනිදා ලීසා ඩී කූක්ගේ ස්පීච් එකෙන් අපිට නියුට්‍රල් සෙන්ටිමන්ට් එකක් තමයි බලා ගන්න පුළුවන් වුණේ. එතකොට දැන් මම මෙතෙන්ට අරගෙන තිනවා දැනට තියෙන ස්පීචස් වලින් අපිට යම්කිසි අයිඩියා එකක් ගත්තොත් ෆෙඩ් බාකින්ගේ කමෙන්ට් වලත් අපිට බලා ගන්න පුළුවන් වුණේ නියුට්‍රල් කමෙන්ට්ස්. ඒ වගේම බුලාට් හොකිස් කමෙන්ට් එකක් දුන්නා අඟහරුවාදා. ඒත් එක්කම බොස්ටික්ගේ කමෙන්ට් එකෙත් නියුට්‍රල් ටෝන් එකක් තමයි බලන්න පුළුවන් වුණේ. ඒත් එක්කම බෝමන්ගේ ස්පීච් එකෙන් බලා ගන්න පුළුවන් වුණේ නියුට්‍රල් ස්පීච් එකක්. ඒත් එක්කම ගෝල්ස් බීගේ ස්පීච් එකෙනුත් අපිට නියුට්‍රල් ටෝන් එකක් තමයි බලන්න පුළුවන් වුණේ. මම කිව්ව ඔයගලන්ට ෆෙඩ් විලියම්ස්ගේ ස්පීච් එක ફોකස් කරන්න කියලා. ෆෙඩ් විලියම්ස්ගේ නියුට්‍රල් ටෝන් එකක් තමයි බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම මෙස්ටර්ගේ ස්පීච් එකෙන් හොකිස් සෙන්ටිමන්ට් එකක් එයා කිව්වා. ඒත් එක්කම ලෝගන්ගේ කමෙන්ට් එකත් නියුට්‍රල් කමෙන්ට් එකක් බලන්න පුළුවන් වුණා. හාක්ස්කර්ගේ කමෙන්ට් එකත් නියුට්‍රල් ටෝන් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම දැන් අපිට අන්තිමටම තිබිච්ච ස්පීච් එක තමයි ගවර්නර් කොක්ගේ ස්පීච් එක. ෆ්‍රයිඩේ තමයි මේක තිබ්බේ. So දැන් මෙයා කිව්වේ මොකද්ද? We are trying to figure out where the Fed needs stop with trade prices. Monetary policy is moving into more uncertain pace. High inflation has become embedded in the economy. Path back to 2% is like to be uneven and bumpy. Inflation pressures have been abating, but core price is still tricky. Wage growth and hiring have slowed down. ඔව් දැන් මේ කමෙන්ට්ස් එක්ක දැන් මම මේක සමරයිස් කරලා වර්ඩ් එකකට අරන් තිනවා. මම ඔයගලන්ට මේක දාන්නම්. මේක බලන්න වැඩිපුර කියවලා මේ කමෙන්ට්ස් දැන් මම මෙතන ඩිස්ක්‍රයිබ් කරන්න යන්නේ නැහැ. ගොඩක් ටයිම් එක යන හින්දා මේ කමෙන්ට්ස් 1 by 1 ඔයගලන්ට බලන්න පුළුවන්. මේ PDF එක මම ඔයගලන්ට දාන්නම්. මගේ බ්ලොග් සයිට් එකෙන් ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ දේවල්. ෆෙඩ් එක තාම රේට් එක හයික් කරනවාද කියන එක මාකට් එක ගොඩක් වෙලාට එක්ස්පෙක්ට් කරනවා. එතකොට දැන් මේගොල්ලන්ගේ කමෙන්ට්ස් වලින් ගොඩක්ම කියලා තිබ්බේ මේවා ඉස්සරහට තියෙන දත්ත මත රඳාපවතිනවා කියලා. එතකොට මේගොල්ලන්ගේ ඩිසිෂන්ස් මේක් කරන්න දැන් අප්කමින් ස්පීචස් වලින් මොන වගේ ඉන්ඩිකේෂන් එකක් දෙයිද කියලා තමයි අපි බලන්න ඕනේ. එතකොට දැනට මේ දීලා තියෙන කමෙන්ට්ස් මම සමරයිස් කරලා මෙතන අරන් තියෙනවා. මේක ඔයගලන්ට බලන්න පුළුවන්. තව නොලෙජ් එක ගන්න ඕන නම්. ඒත් එක්කම දැන් අපිට මේ වීක් එකේ ફોකස් කරන්න පුළුවන් ගොඩක්ම ඉම්පෝර්ටන්ට් නිවුස් විදිහට මම දකින්නේ. එතකොට ඊළඟ සතියේ රිලීස් වෙන්න තියෙනවා ගොඩක් ලොකු කම්පැනිස් වල මේගොල්ලන්ගේ ඉන්කම් ෂීට්ස්. එතකොට ගොඩක් වෙලාවට දැන් අපිට ඉස්සරහට
මාකට් එක ගොඩක්ම එක්ස්පෙක්ට් කරන දේ තමයි GDP growth and PC price index එක. ඒතර මේ දෙක දැන් මාකට් එක ගොඩක්ම බලාගෙන ඉන්නවා. USA GDP එක කොහොමද perform කරන්නේ කියන එක තමයි දැන් මේ week එකේ මේන්ම මාකට් එක බලන්නේ. ඒකට රීසන් එකක් විදිහට ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වුණා. එතකොට ගිය සතියේ සිකුරාදා රිලීස් වෙච්ච PMI numbers positive වීමත් එක්ක මාකට් එකට යම්කිසි expectation එකක් ඇවිල්ලා තිනවා දැන් ඩොලර් එක ඩිමාන්ඩ් පැත්තට යයි කියලා. එතකොට අපි බලන්න ඕනේ GDP එක කොහොමද perform කරන්න කියලා. මොකද දැන් මේ quarter 1 එක predict කරලා තියෙනවා මේගොල්ලන්ගේ GDP එක වැඩි වෙයි කියලා. අපිට දැන් මේ රිලීස් වෙන්න තියෙන GDP rate එක positive වුණොත් දැනට දැන් PMI numbers positive වීමත් එක්ක අපිට පොඩි probability එකක් ගන්න පුළුවන් GDP එක positive වෙලා එයි කියලා. හැබැයි අපිට ඒක market data අනිවාර්යයෙන්ම බලන්න ඕනේ මේක කොහොමද රිලීස් වෙන්නේ කියලා. එතකොට අපිට GDP එක හොඳ performance එකක් බලා ගන්න පුළුවන් වුණොත් මොකද දැන් ඇමරිකාව මේ quarters ටිකේම resistance levels වලට ගියා. ඒතර market එකට තියෙන hopes නැති වුණා මේ ඩොලර් එකේ demand එක තවත් තියෙයි කියලා. ඒත් එක market economistලා expect කරා මේගොල්ලන්ගේ terminal rate එක ওই තියෙන rate වලින් hold කරගෙන තියයි කියලා. ඒතර මේ sentiment එකත් එක්ක අපිට GDP හොඳට perform කරන්න වුණොත් දැන් අපිට release වෙන data බලමු අපි ඉස්සරහට economic events වලදී මේක positive වුණොත් හොඳ විදිහට. එතකොට අපිට idea එකක් ගන්න පුළුවන් මේ USD වලට තියෙන demand එක තවත් වැඩි වෙයි කියලා. දැන් මේගොල්ලන්ගේ rates ගත්තොත් අපි පොඩ්ඩක් බලමු. දැන් මේගොල්ලන්ගේ interest rates projections ගත්තත් දැනට 5.1 වල තමයි මේගොල්ලෝ දැන් තියාගෙන ඉන්නේ rates ගන්නකොට. දැන් මේගොල්ලන්ගේ GDP එක හොඳට perform කරොත් මේගොල්ලන්ගේ rate hold කරත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙන එකක් නෑ ගොඩක් දුරට. මොකද economy එක හොඳට perform කරන නිසා investors ලට ආපහු confidence එකක් එනවා. මොකද reserve currency එකක් විදිහට ඩොලර් එකට ආපහු investors ලා speculations කරනවා. ඒත් එකම positions ගොඩක් open කරනවා. දැන් අපිට ඔයගලන්ට පේනවා මෙතන Finmix ගත්තත් දැන් මෙතන large traders ලා තාම buy side එකේ තමයි අපිට බලා ගන්න පුළුවන්. දැන් positions ටිකක් open කරගෙන යනවා buy side එකට. ඒතර මේ ගැනත් අපි පොඩක් අවධානයෙන් ඉන්න ඕනි. මොකද දැන් මේගොල්ලන්ගේ comments වලින් neutral comment එකක් දීලා තිබ්බත් සමහර විට දැන් මේ GDP release එකත් එක්ක ලොකු demand එකක් එන්න පුළුවන් ඩොලර් එකට. ඒත් එක්කම දැන් තව market එක expect කරන දෙයක් තමයි මේගොල්ලන්ගේ ඊළඟ තියෙන meeting එකේදී basis points 25කින් rate එක තව hike කරයි කියලා. ඒත් එකම තව දෙයක් තමයි දැන් මේගොල්ලන්ගේ PC prices ගත්තත් ගිය මාසෙට වැඩිය 0.4කින් මේක increase වෙලක් තියෙනවා. ඒතකොට මෙන්න මේ PC prices එකත් අපි අනිවාර්යෙන් බලන්න ඕනි. මොකද මේක මොන වගේ performance එකක් ගනීද කියලා මේ පාර දැන් release වෙන්න තියෙන data එකත් එක්ක. ඒත් එකම අපිට බලන්න පුළුවන් final Michigan consumer sentiment එකේ inflation expectations ගත්තට පස්සේ මේගොල්ලන්ගේ building permits and new home sales ගත්තාම ගොඩක් වෙලාවට මේ වැඩි වෙලා තමයි අපිට බලා ගන්නත් පුළුවන් උනේ. ඒත් එකම තව දෙයක් ඕගලන්ට මට පෙන්වන්න ඕනේ කියලා හිතුණා. දැන් අපි seasonality එක ගත්තොත් දැනට US ඩොලර් එක ගත්තාම අපිට මැයි ජූනි ජූලි වගේ පීරියඩ් එක ගත්තාම bullish sentiment එකක් තමයි ගිය අවුරුදු වලත් බලා ගන්න පුළුවන් උනේ. එතකොට seasonality එක bullish වුණා කියලා අපි trade වලට යන්නේ නැහැ. එතකොට දැන් අපිට මේ තියෙන data එකත් එක්ක අපි බලද්දි GDP එකත් compare කරගෙන අපිට හොඳ trade idea එකක් execute කරගන්න පුළුවන් වෙයි. ගොඩක් GDP එක positive වුණොත් dollar demand එකක් බලා ගන්න පුළුවන් වෙයි guys තවත් ඉස්සරහට. ඒත් එකම ගන්නකොට දැන් මෙතන inflation එක USA වල අඩු වුණත් එතකොට අපි core inflation එක ගත්තාම core inflations වලත් පොඩි වැඩිවීමක් තියෙන්නේ. ඒකෙදිත් අපි අවධානයෙන්ම බලන්න ඕනි කරුණක් විදිහට මම මේ වෙලාවේ මතක් කරනවා. හරි guys අපි එහෙනම් දැන් යමු බලන්න අපිට macro economic events මොනවද මේ week එකේ ඩොලර් එකට තියෙන්නේ කියලා පොඩ්ඩක් අපි බලමු. ඔව් දැන් ඔයගලන්ට පේනවා මෙතන අප්‍රේල් 22 වෙනිදා තිබිච්ච ස්පීච් එක තමයි මම ඔයගලන්ට කලින් එක්ස්ප්ලেইন කරේ. මේක තමයි තිබිච්ච මේක තමයි තිබුණ අන්තිම ස්පීච් එක. ඒත් එක්කම කලින් තිබිච්ච ස්පීචස් වලින් දීලා තියෙන කමෙන්ට්ස් මොන වගේ කමෙන්ට්ස් ද කියලා මම ඔයගලන්ට කලින් පෙන්නුවා. ඒක රිෆර් කරන්න ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. ඊළඟට අප්‍රේල් 24 ගත්තාම අපිට ලොකු වොලටයිල් ඉවෙන්ට් එකක් බලා ගන්න නැහැ.
ඊළඟට අප්‍රේල් 25 ගත්තාම අපිට මෙතන ගත්තාම කන්සියුමර් කොන්ෆිඩන්ස් එක බලන්න පුළුවන්. නිව් හෝම් සේල්ස් එනවා. ඒ වගේම බිල්ඩින් පර්මිට්ස් මේ ටික අපි අනිවාර්යෙන් ફોකස් කරලා බලමු. මොකද දැනට තියෙන PMI numbers පොසිටිව් වීමත් එක්ක කන්සියුමර් කොන්ෆිඩන්ස් එකට මොන වගේ ඉෆෙක්ට් එකක් වෙයිද? ඒ වගේම අලුතෙන් නිව් හෝම් සේල්ස් කොහොම පර්ෆෝම් කරනවද? ඒ වගේම බිල්ඩින් පර්මිට්ස් අලුතෙන් ඉකොනොමි එකට ක්‍රියේට් වෙනවද? මෙන්න මේ ඩේටා අනිවාර්යයෙන්ම අපි බලන්න ඕනි. මොකද මේ දේවල් පොසිටිව් වුණොත් එතකොට අපිට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේගොල්ලන්ගේ GDP එක හොඳට පර්ෆෝම් කරගෙන යනවා කියලා. එතකොට මේ දේවල් තමයි පොඩක් වැදගත් දේවල් බලන්න තියෙන්නේ අප්‍රේල් 25 වෙනිදා ගන්න ඕනේ. එතකොට අප්‍රේල් 26 වෙනිදා ගත්තොත් අපිට බලන්න පුළුවන් durable goods and orders monthly report එක රිලීස් වෙන්න තියෙනවා. ඒ වගේම trade balance එකත් එන්න තියෙනවා. මේ දෙක ගොඩක් වැදගත් events දෙකක්. එතකොට බලමු මේ goods and orders කොහොමද perform වෙන්නේ කියලා. දැනට previous -1 වල තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි බලමු මේක කොහොම changement එකක් ගනීද කියලා. ඒත් එක්කම අප්‍රේල් 27 වෙනිදා ගත්තාම දැන් මේ වීක් එකේ මාකට් එක ගොඩක්ම ફોකස් කරන මේන් ඉවෙන්ට් එකක් විදිහට GDP grow rate එක. මේක ක්වාටර් report එකක් විදිහට රිලීස් වෙන්න තියෙන්නේ. එතකොට මේ අවුරුද්දේ රිලීස් වෙන පළවෙනි report එක. එතකොට previous level එක 2.6 වල තමයි අපිට බලා ගන්න තියෙන්නේ. එතකොට දැන් අපි කතා කරපු විදිහට මේ data එකත් බලද්දි අපි හිතමු සාමාන්‍යයෙන් GDP grow rate එක මේ 2.6 වලට වඩා ගොඩක් positive වුණොත් එතකොට PMI numbers release වෙලා තියෙන sentiment එකත් එක්කත් compare කරද්දී ගොඩක් US dollar එකට demand එකක් අනිවාර්යයෙන්ම එනවා. එතකොට අපිට හොඳ trade idea එකක් execute කරගන්න පුළුවන් වෙයි USD සම්බන්ධ currencies අපිට buy කරන්න පුළුවන් වෙයි. හැබැයි අපි බලමු මේ data එක කොහොමද release වෙන්නේ කියලා. මොකද data එකක් release වෙන්නේ නැතුව අපිට අපේ ප්‍රෙඩික්ෂන් එක හරියටම අපිට කියන්න බෑ. මොකද දැන් තියෙන recent data ගත්තාම ඒ recent data වලින් අපිට trade එකක් execute කරන්න බෑ. ඒ හින්දා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මතක තියාගන්න data එක release වෙච්ච ගාම trade opportunities වලට යන්න එපා. data බලලා අපි analyze එකත් බලලා ඔයගොල්ලන්ගේ strategy එකත් use කරගෙන හොඳ trade එකකට යන්න පුළුවන් වෙයි කියලා මම මේ වෙලාවේ මතක් කරනවා. එතකොට අපි ඊළඟට බලන්න ඕනි initial jobless claim එක. එතකොට දැන් හොඳට ඉකොනොමි එක perform කරගෙන ගියොත් එතකොට jobless claim එකත් අඩු වුණා කියන්නේ ඒකත් තව ගොඩක් positive වෙනවා මේගොල්ලන්ගේ ඉකොනොමි එකේ growth එකට. ඒතකොට ඒකත් අනිවාර්යයෙන්ම මතක තියාගෙන ඉන්න ඕනි කරුණක්. මොකද jobless claim එක ගොඩක් අඩු වෙනවා කියන්නේ දැන් මේ previous 250 වලට තිබිච්ච එක 245 වලට අඩු වුණා කියන්නේ ඒක ගොඩක් හොඳයි. එතකොට මේක බලමු තවත් අඩු වෙලා දෙන්නේ කියලා. එතකොට අපිට තව දවස් දෙකක් තුනක් වගේ බලන්න වෙයි මේ price action එක කොහොමද react කරන්නේ කියලා. එතකොට මේ මේන්ම data එක බලලා අපි trade එකක් execute කරන එක ගොඩක් හොඳයි මේ වෙලාවේ දැන් තියෙන sentiment එකත් එක්ක. ඒ හින්දා අපි GDP එක අනිවාර්යයෙන්ම focus කරමු. focus කරලා අපි trade එකට execute වෙමු. එතකන් අපි බලමු මේ price action එක කොහොමද මේ week එකේ react කරන්න කියලා අනිත් indicators release වීමත් එක්ක. එතකොට ගත්තොත් අප්‍රේල් 28 වෙනිදා අපිට බලන්න තියෙන්නේ core PC price index එක. ඒ වගේම personal income එකත් උන release වෙන්න තියෙනවා. ඊළඟට personal spendings. PC prices yearly සහ monthly reports දෙකත් එන්න තියෙනවා. ඊළඟට මේ Chicago PMI numbers. ඊළඟට Michigan consumer sentiment final report එක. එතකොට ගොඩක්ම වැදගත් events ගොඩක් අපිට තියෙනවා 28 වෙනිදාට. එතකොට අපි GDP එක focus කරලා අපි trade එකක් execute කරොත් ඊළඟට අපි 28 වෙනිදා බලන්න ඕනි core PC prices වලට මොන වගේ effect එකක් වෙනවද කියලා. එතකොට personal income එකත් වැඩි වුණොත් personal spendings අනිවාර්යයෙන්ම වැඩි වෙයි. මොකද income එක වැඩියෙන් generate වෙද්දී spending වල rate එක ගොඩක් වැඩි වෙනවා. එතකොට core PC prices වැඩි වුණොත් market එක ඊළඟට focus කරන main event එක තමයි මේ core PC prices එක. PC prices වල increment එක previous level එකටත් වඩා ගොඩක් positive වුණොත් එතකොට මේක තවත් inflationary pressure එකට reason එකක් වෙනවා මේ points තුනම. එතකොට අපිට තවත් USD වලට demand එකක් එයි කියලා predict කරන්න පුළුවන්. මොකද මේගොල්ලන් inflation එක වැඩි වෙනවා කියන්නේ එතකොට තව මේගොල්ලන්ගේ rate එක hold කරනවද තව basis point ගානකින් up කරනවද කියලා එක තීරණය කරන්න වෙනවා මේ week එකේ. ගොඩක් දුරට දැන් මේගොල්ලන්ගේ comments වලින් දීලා තියෙන දේවල් බැලුවාම මේගොල්ලෝ කියලා තියෙන්නේ මේගොල්ලන්ගේ rates කොච්චර වැඩි කරත් ඒක මේගොල්ලන්ට ප්‍රශ්නයක් නෑ මේගොල්ලන්ට ඒක දරා ගන්න පුළුවන් කියලා. ඒකෝර මේගොල්ලන්ට ලොකු විශ්වාසයක් තියෙනවා මේගොල්ලෝ රේට් එක කොච්චර වැඩි කරත්
මේගොල්ලන්ගේ ඉකොනොමි එක ඒකට perform කරන්න පුළුවන් හින්දා මේගොල්ලන්ට ඒක හදා ගන්න පුළුවන්. එතකොට අපි මේගොල්ලන්ගේ රේට් හෝල්ඩ් කරත් ප්‍රශ්නයක් වෙන එකක් නෑ. ගොඩක් දුරට GDP එක හොඳට perform කරනවා කියන්නේ ඉකොනොමි එකේ හොඳ පොසිටිව් අවුට්කම් එකක් තමයි තියෙන්නේ. එතකොට රේට් එක හෝල්ඩ් කරත් රිසර්ව් කරන්සි එකක් නිසා අනිවාර්යයෙන්ම මේ ඩිමාන්ඩ් එකක් ඩොලර් එකට අහපව එන්න පුළුවන්. අපි බලමු ටෙක්නිකල් වලින් මොන වගේ අයිඩියා එකක් අපි ඉස්සරහට ගන්න පුළුවන්ද කියලා. ඒ වගේම 28 වෙනිදා ફોකස් කරන්න තියෙන දේවල් තමයි guys මේන්ම දේවල් ටික. ඒ වගේම කන්සියුමර් සෙන්ටිමන්ට් එකත් බලන්න අනිවාර්යයෙන්ම මේක වැඩි වුණොත් ගොඩක් පොසිටිව්. ඒ වගේම අපිට මැයි 1 වෙනිදා එන්න තියෙනවා S&P Global Manufacturing PMI. ඊළඟට ISM Manufacturing PMI එක සහ ISM Manufacturing Employment එක. ඒතර මේ ISM data ගොඩක් වෙලාවට labor data වලට තමයි අයිති වෙන්නේ. එතකොට මේවත් ගොඩක්ම වැදගත්. දැනට previous level එක below 50 වල තියෙන්නේ. එතකොට අපි බලමු actual outcome එක 50 වලට වඩා ගොඩක් වැඩි වුණොත් ගොඩක්ම හොඳයි ඒක ඩොලර් එකට. ඒක හින්දා අනිවාර්යයෙන්ම මේ data තුනත් focus කරන්න ගොඩක් දුරට. ඊට පස්සේ අපිට මැයි 2 වෙනිදා බලා ගන්න පුළුවන් වෙනවා jobs openings. ඒතකොට job openings අපි බලමු දැනට positive level එක තමයි බලා ගන්න තියෙන්නේ. අපි බලමු මේ පාර කොහොමද මේක perform කරන්නේ. අපිට හොඳ positive outcome එකක් ගන්න පුළුවන් වේද කියලා අපි බලමු. එතකොට guys අපි බලමු මේ 1 වෙනිදා වෙනකන් ඒ සතිය මොන වගේ performance එකක් ගනීද කියලා ඩොලර් එකට. 24 වෙනිදා අපිට ලොකු volatile එකක් බලා ගන්න නැහැ. ඒතකොට price movement එක මොන වගේද කියලා අපිට හෙට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපි focus කරමු මම මේ කතා කරපු මේන්ම events ටික. ඒකත් එක්ක අපි බලමු මේගොල්ලන්ගේ GDP එක කොහොමද perform කරන්නේ කියලා. හරි guys අපි එහෙනම් දැන් බලමු feature chart එක මොන වගේ price movement එකක් දැන් ගනීද කියලා පොඩ්ඩක්. ඕගොල්ලෝ ගිය සති කීපෙදී updates බැලුවා නම් මම ඕගොල්ලන්ට predict කරා price level එක 100 වලට එන්න පුළුවන් probability එකක් තියෙනවා කියලා. ඒකට ඒ වගේම price එක 100 වලට reach වුණා. ඒකට 100 වලින් පස්සේ ආපු PMI dataත් එක්ක අපිට පොඩි demand එකක් බලා ගන්න පුළුවන් වුණා ඩොලර් chart එක ගත්තාම. ඒකට ඔයගොල්ලන්ට දැන් පේනවා daily ගත්තාම support level එකකින් දැන් price එක bounce back වෙලා තියෙනවා. ඒතකොට අපි 4 වලි ගත්තාම 4 වලි trend channel එකක් ඇතුලේ තමයි price එක move වෙන්නේ. ඒතකොට දැනට මේ trend line එක break කරලා price එක trade වෙනවා. එතකොට දැන් ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් 4 වලි ගත්තාම consolidations movement එකක් තමයි දැනට තියෙන්නේ price එකේ. එතකොට market එක දැන් expect කරන්නේ GDP එක කොහොමද perform කරන්නේ සහ මේ demand එක කොහොමද ඩොලර් එකට එන්නේ කියලා. එතකොට තාම market එක බලනවා මේ data එක කොහොමද perform වෙන්නේ කියලා. ඒක අපිට දැනට අපිට direction එකක් අපිට මේ හරියටම කියන්න බෑ මොකද දැන් තියෙන price level එකත් එක්ක. හැබැයි දැන් overall ගත්තොත් DXY එකේ තියෙන bearish movement එක. අපි ඒකත් පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඕනේ. ඒකෝර අපිට මේ week එකේ බලන්න තියෙන ගොඩක්ම important events ටික මම ඕගලන්ට measure කරා. ඒකෝර අපි බලමු මේ demand එකත් එක්ක ආපහු ඩොලර් demand එක ආවොත් අපිට එතකොට expect කරන්න පුළුවන් ගොඩක් වෙලාවට 102 කියන level එකට price එක අනිවාර්යෙන්ම එනවා. ඒකෝර අපි බලමු මේ week එකේ මොන වගේ situation එකක් අපිට බලා ගන්න පුළුවන් වෙයිද කියලා. ඒත් එක්කම මම expect කරනවා ගොඩක් දුරට ඩොලර් එකට demand එකක් එයි බොහෝ විට. මොකද ගත්තොත් දැන් මේ ඊයේ එකේ තියෙන maximum level එකට ඩොලර් එක reach කරලා තියෙන්නේ 100 කියන level එකට. එතකොට දිගින් දිගටම ඩොලර් එක depreciate වෙන reason එකක් නෑ ගොඩක් දුරට. බලමු මේ demand එක කොහොම market එක price කරගනීද කියලා. ඩොලර් demand එක ආවොත් අපිට catch කරන්න පුළුවන් හොඳම currency pair එකක් විදිහට මම දකින්නේ gold USD කියන currency pair එක. එතකොට gold USD ගත්තාම ඔයගලන්ට පේනවා guys දැන් daily අපි chart එක ගත්තාම price එක දැනට මේ trend channel එකේ තමයි price එක trade වෙන්නේ. එතකොට දැනට තියෙන levels ගත්ති gold 2048 කියන level එක hit කරා. දිගින් දිගටම dollar demand එක අඩු වෙච්ච හින්දා gold වලට ලොකු demand එකක් ආවා. එතකොට අපි මේ week එකේ බලන්න ඕනේ මේ demand එකත් එක්ක අපිට dollar එක ගොඩක් strong වුණොත් අපිට එහෙම වුණොත් බලන්න පුළුවන් වෙනවා gold වල sell off එකක්. දැන් අපිට එහෙම වුණොත් මේ 1949 1950 කියන level එකට gold reach වෙන්න ලොකු probability එකක් තියෙනවා ඩොලර් එකට demand එක ආවොත්. එතකොට ඊළඟ currency pair එකක් විදිහට මම ගිය සතිත් ඔයගලන්ට explain කරා USD Japanese yen currency pair එක.
අපි එක්ස්පෙක්ට් කරපු විදිහට අපිට පොඩි බුලිස් මූව්මන්ට් එකක් බලා ගන්නත් පුළුවන් වුණා. ගිය වීක් එකේ ගන්න පුළුවන් ට්‍රේඩ් ඔපචුනිටිස් විදිහට ගොඩක්ම ට්‍රේඩ්ස් කරන්න ටයිම් එකක් තිබුණේ නැහැ. හැබැයි ඩොලර්ස් 80ක 90 වගේ ප්‍රොෆිට් එකකට යන්න පුළුවන් වුණා. දැන් අපිට ඊළඟට ફોකස් කරන්න පුළුවන් වෙන්නේ ඩොලර් ඩිමාන්ඩ් එක අපිට ආවොත් මේ හයි පොයින්ට් එක බ්‍රේක් කරන්න ලොකු chance එකක් තියෙනවා දැනට තියෙන levels බලද්දි. ඒතර pips 300ක වගේ movement එකක් අපිට තියෙනවා catch කරගන්න. මොකද මේක දැන් short term bullish trend එකක් විදිහට දැන් continue වෙගෙන යනවා. ඔයගලන්ට පේනවා 4 hour chart එකේ. ඒතකොට ඔයගලන්ගේ technical analysis එකත් බලලා ඔයගලන්ට trade execute කරගන්න පුළුවන් වෙයි. මොකද මම ෆන්ඩමෙන්ටල් නොලෙජ් එක මේ channel එකෙන් දෙන්නේ ඔයගලන්ට ගොඩක්ම ට්‍රේඩින් වලට මේක යූස් කරගන්න ඕනේ නිසා. මොකද ගොඩක් පේ කරන්න ඕනේ ගොඩක් දේවල් ඔයගලන්ට ඉගෙන ගන්න. ඒතොර ගොඩක් අය ගැන හිතලා තමයි මට පුළුවන් විදිහට ටයිම් එකත් එක්ක මම මේ අප්ඩේට්ස් ඔයගලන්ට අරන් එන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේකෙන් ප්‍රයෝජනයක් ගන්නවා ඇති කියලා. හෙත් එක්කම channel එක හොඳයි නම් subscribe කරන්න, දන්න අයට share කරන්න. අපිත් එක්ක දිගටම එකතු වෙලා එන්න. අලුත්ම මාකට් අප්ඩේට්ස් එක අපි හැම වීක් එකේම ඔයගලන්ට එපිසෝඩ්ස් අරන් එනවා. එතකොට ඉස්සරහට අපි බලාපොරොත්තුවක් තියෙනවා এডুকেෂන් එක ඉම්ප්‍රූව් කරන්න. ලංකාවේ ට්‍රේඩ් කරන ට්‍රේඩර්ස් ලාගේ ගොඩක් এডুকেෂන් එක මදි. ඒකටත් ඉස්සරහට හෙල්ප් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. දිගටම channel එකත් එක්ක එකතු වෙලා එන්න කියලා මතක් කරනවා. එතකොට USD Japanese yen එක අපිට එක්ස්පෙක්ට් කරන්න පුළුවන් මූවමන්ට්ස් තමයි මම දැන් ඔයගලන්ට කිව්වේ. ඊළඟට මම ගිය සතියේ ફોකස් කරා USD Canadian dollar එක. දැන් අපිට බලා ගන්න පුළුවන් 4 hourly key levels එකකින් price එක bounce back වුණා bullish trend එකක් විදියට ආපු demand එකත් එක්ක. ඒත් එක්කම ගත්තාම 4 hourly දැනට තියෙන trend line එක break කරලා price එක trade වෙන්නේ 1.35 කියන level එකේ. ඒතකොට දැනට මේ තියෙන key resistance level එකක් තියෙනවා. මේක ගොඩක් දුරට break කරනවා dollar එක demand එක ආවොත් අපිට එහෙම වුණොත් ඊළඟට price movement එකක් බලන්න පුළුවන් 1.36 වලට demand එක දිගින් දිගටම ඩොලර් වලට ආවොත් ඊළඟට මේ තියෙන high level එකටත් price එක reach වෙන ලොකු probability එකක් අපිට තියෙනවා. pips වලින් ගත්තොත් සාමාන්‍යයෙන් pips 150ක වගේ movement එකක් අපිට cash කරගන්න පුළුවන් වෙයි ගොඩක් දුරට මේ week එකේ. ඒතකොට මෙන්න මේ currency pairs තමයි ගොඩක් දුරට focus කරන්නේ USD එක සම්බන්ධව. ඔයගලන්ට හොඳ අයිඩියා එකක් එන්නේ නැති සහ ගිය වීක් එකේ වෙලා තියෙන අප්ඩේට්ස් ඒ වගේම ස්පීචස් වල අවුට්කම් එකත් එක්ක දැන් තියෙන සිටුේෂන් එක මොන වගේ සිටුේෂන් එකක්ද ඩොලර් එකට ඇවිල්ලා තියෙන්නේ කියලා. හරි ගයිස් අපි එහෙනම් දැන් බලමු යූරෝ වලට මොන වගේ ඉෆෙක්ට් එකක්ද උනේ. ඒ වගේම මේ වීක් එකේ මොන වගේ ඉෆෙක්ට් එකක්ද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා පොඩ්ඩක්. We are joined by the Dutch Finance Minister, Sigrid Kaag. Thank you so much. I know you have been hectic for you past 48 hours. So first of all, we appreciate your time on Bloomberg TV. And then, well, the IMF is coming to an end. To me, there's two big takeaways. One is the global outlook. They point to downside risks. And then there's potential tensions over trade because the geopolitics are coming to the front for it. Do you feel perhaps a little bit gloomy yourself? Or actually, is this a way to focus everyone's priorities? I think it's the latter. It's a way to focus. It's always, of course, important to have the IMF's outlook. That sort of should sharpen our minds. And then the debates helps you see, again, the different perspectives, because it depends very much if you speak from a European perspective or whether you're in a country which is highly indebted in the global south. And these things matter. There are big differences. But I think I'm not more optimistic or pessimistic. I'm more alert. Given the fact there are so many variables and so much uncertainty, we need to sharpen our minds. We need to ensure that the policy instruments we have are properly used and applied. And we need to ensure that we collaborate and we strengthen our global partnership. And here you've brought up all of the questions that I wanted to ask in one single answer. And I think you pinpointed to three things that are very key. First, there's big divergence going on in the world. But specifically, when you look at Europe and we look at the euro area, obviously we're dealing with very different economies. How do you see the outlook overall? There was this idea the year started very well for Europe. The winter from hell did not manifest. And we saw the turbulence in the banking picture overall. Not European banks specifically, but a lot of that fit into the European narrative. How do you see the outlook overall for Europe? Well, I think here also there's a challenge now, and it's for all of us as European finance ministers to see if we can make progress on the banking union, capital markets union. A lot of these dossiers have been kept sort of not in the abyss, but rather we were unable to reach the next steps and consensus on that front.
Secondly, I think it's also upon us to really start the discussions and the negotiations when the Commission puts forward the proposal on the reform and the modernisation of the Stability and Growth Pact, because fiscal rules need to be fit for the challenges that we face. And I think not doing so actually undercuts the unity of purpose that we need to demonstrate as a European Union, also at a political level. And all of this together, of course, you're hoping that perhaps infuses momentum into this. I don't want to put words in your mouth, but that's a perspective that I take from you, that hopefully this gets everyone focused to deal with issues that we know have been pending for years, some of them. Do you believe specifically, though, when it comes to the fiscal framework, because we know we always get heated between the different countries, when do we get a proposal, a consensus for fiscal rules that are fitted for a modern European economy? Some say at this point they're in need of change, but how much change? Yeah, let me take one step back. I'm not only hopeful, I think it's incumbent upon all of us as finance ministers that are central to all of government's decisions, that we seize the opportunity in a potential difficult situation to really focus and to also sharpen the instruments that we have and render them fit for purpose. So it's not hope, I think it's duty. Secondly, I think the Commission is intending, and I sincerely hope that they will, towards the end of this month, to submit a first proposal on the new Stability and Growth Pact, and I think we need to start the conversation. We know that there are different views. There are different opinions on elements of what could be debt reduction, the national pathways, the metrics, the safeguards, the oversight. But we need to negotiate. I mean, the fallback is always the old SGP. To my mind, I don't think that's a good solution because it hasn't worked, and we've seen great divergences in actually debt accrual by countries and very little movement in terms of the reduction. So let's really fix this and let's start the negotiation. And obviously for an international audience, that means rules that some have criticized for years or perhaps focus too much, as you say, on debt reduction, but have not perhaps modernized themselves or even focus on growth, and that needs to be as equally important. And in this equation, you also have inflation. How much do you worry about inflation in Europe? We've seen the European Central Bank go very hard on this, the fastest increase in rates on record, but inflation is still a problem, especially core inflation. Is that something that keeps you up at night, perhaps? No, I don't stay up at night. I think you need to sleep as well to have a sound mind and a sort of acute reaction to the problems. But more importantly, core inflation is here to stay for quite some time, at least till 2025, we understand. So it's important that the ECB and all other central banks sort of maintain both their perspective on price stability as well as us governments on what should be elements of financial stability. Those two need to go hand in hand. I don't think there's an easy trade-off. Ultimately, core inflation will affect citizens, and all of us again need to determine which levels of support need to be provided, but that they are timely and that they are targeted and temporary. And that's really a critical question also for us in the Netherlands. We've produced a very generous support package last year, covering this year, but we cannot sustain it, nor should we want to. We need to focus on the most vulnerable, and we need to exit from the broad range of support measures that we had adopted, because the situation is different. And the President of the Dutch National Bank really refers, and I agree fully with him, to the risk of a compensation society. So guys, එතකොට ඩච් ෆයිනන්ස් මිනිස්ටර්ත් කියන්නේ ගොඩක්ම මේ ග්ලෝබල් ඉන්ෆෙක්ෂන් එකත් එක්ක මේගොල්ලන්ට ඔප්ටිමිස්ටික් ඇන්ඩ් පෙසිමිස්ටික් තීරණ තමයි තියෙන්නේ. එතකොට මේගොල්ලෝ මේක බලන්නේ ගොඩක්ම වාසි සහ අවාසි කියන දෙකම මත තමයි තීරණය වෙන්නේ. එතකොට දැනට තියෙන ග්ලෝබල් අවුට්කම් එකත් එක්ක මේ තියෙන රෙසිෂන්ස් පීරියඩ් එකේ මේගොල්ලෝ ගොඩක්ම ඉවසීමෙන් කටයුතු කරනවා කියලාත් කියනවා. ඒ වගේම මේගොල්ලන් ගොඩක් ඩේටා මත ඩිපෙන්ඩ් වෙනවා. ඒ වගේම මේ ඩේටා මත ફોකස් කරලා මොනිටරි පොලිසි ඇඩ්ජස්ට්මන්ට්ස් වලට යනවා කියලා තමයි ගොඩක්ම මිනිස්ටර්ත් වැඩි දුරටත් මේ වීඩියෝ එකෙන් කිව්වේ. එතකොට ගන්නකොට මෙතන මම අරන් තින ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන්න. The European Central Bank's March policy meeting minutes revealed that most policymakers agreed to increase key interest rate by 50 basis points last month, while some members preferred to wait until financial market tensions subsided. The ECB official acknowledged the resilience of euro area banking systems and the need to adjust the monetary policy stance to achieve the target inflation rate. The ECB assessed that inflation risks were titled to the upside, but with some policymakers believing that the CPI rate would not fall back to low levels as fast as suggested in the March ECB staff projections.
to combat inflation. The ECB plans to implement a 25 basis points rate increase in May, followed by 2 more rate hikes by mid-year. දැන් අපිට මේ ඉන්ඩිකේෂන් එකෙන් දැන් යුරෝපියන් සෙන්ට්‍රල් බැංක් එකේ මාර්ච් වල තියෙන මිනිට්ස් මීටින් එකෙන් මේගොල්ලෝ එක්ස්ප්ලেইন කරේ ගොඩක් 50 basis point වලින් රේට් එක වැඩි කරත් එතකොට සමහර අය මේ මාකට් එකේ ෆයිනෑන්ෂියල් ටෙන්ෂන් එක රිඩියුස් වෙනකන් මේ ඉන්ක්‍රීස්මන්ට් එකට කැමති වෙලා නැහැ කියලා තමයි ඉන්ඩිකේට් කරන්නේ. ඒත් එක්කම දැන් ECB මෙම්බර්ස්ලා කියලා දිනවා මේ යුරෝපියන් සෙන්ට්‍රල් බැංක් එක මේගොල්ලන්ට ඔරොත්තු දීමේ හැකියාව ගොඩක්ම තියෙනවා කියලා උද්දමනයත් එක්ක ගන්නකොට. ඒත් එක්කම දැන් ECB මෙම්බර්ස්ලා එක්ස්පෙක්ට් කරනවා දැන් මේගොල්ලන්ගේ CPI ඉන්ඩෙක්ස් එක මේගොල්ලෝ එක්ස්පෙක්ට් කරන තරම් අඩුවීමක් වෙන එකකුත් නැහැ කියලා. ඒතර මේක ටිකක් හොකිස් යුරෝ වලට. ඒතකොට සමහර මෙම්බර්ස්ලාත් කියලා තියෙනවා මේගොල්ලන්ගේ ඉන්ෆ්ලේෂන් එක තාම අඩු වෙලා නැහැ කියලා. මේ රේට් හයික් එක ගියා. ඒත් එක්කම අපිට තවත් බලා ගන්න පුළුවන් වුණා මැයි මාසේ මේගොල්ලෝ බේසිස් පොයින්ට් 25ක් ඉන්ටරෙස්ට් රේට් එක වැඩි කරනවා කියලා එක්ස්පෙක්ට් කරලා තියෙනවා. ඒත් එක්කම අවුරුද්දේ අන්තිම වෙනකොට තවත් රේට් හයික්ස් දෙකක් වගේ කරන්න මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. මේ සෙන්ටිමන්ට් එකත් එක්ක අපිට ගිය සතිය බලා ගන්න පුළුවන් වුණා යුරෝ වලට ඩිමාන්ඩ් එකක් ආවා. ඒත් එක්ක මේක මාකට් එකට ප්‍රයිස් වුණා. අපිට හොඳ ඔපචුනිටිස් ග්‍රැබ් කරන්න පුළුවන් වුණා මේ සෙන්ටිමන්ට් එකේ. ඒත් එක්ක මම තවත් පොසිටිව් විදිහට දකින්න දෙයක් තමයි මේගොල්ලන්ගේ පෙබරවාරි මාසේ රිලීස් වෙච්ච ට්‍රේඩ් බැලන්ස් එක ගත්තට පස්සේ ට්‍රේඩ් සර්ප්ලස් එකක් තමයි වාර්තා කරලා තියෙන්නේ බිලියන 4.6ක වගේ. මේක ගොඩක්ම හොඳයි යුරෝ කරන්සි එකට. මොකද ගොඩක් දුරට යුරෝ වල තියෙන්නේ ට්‍රේඩ් සර්ප්ලස් එකක් නෙමෙයි ඩෙෆිසිට් එකක් මෙච්චර කාලයකට තිබුණේ. දැන් මේක මේගොල්ලෝ වර්ධනය කරගෙන තියෙන එක ගොඩක්ම හොඳයි යුරෝ ඉකොනොමි එක ගත්තාම. ඒත් එකම ගන්නකොට තවත් වැදගත් දෙයක් විදිහට අප්‍රේල් මේගොල්ලන්ගේ යුරෝ සෝන් සර්විස් PMI එක 56.6කට ඉන්ක්‍රීස් වුණා. එතකොට මේක මාකට් එක එක්ස්පෙක්ට් කරේ නෑ මේක ඉන්ක්‍රීස් වෙයි කියලා. එතකොට ගිය මාසෙටත් වැඩිය මේක ගොඩක් පොසිටිව් විදිහට තමයි මේක රිලීස් වුනේ. මේගොල්ලන්ගේ සර්විස් සෙක්ටර් එකේ ස්ට්‍රෝං ඉම්ප්‍රූව්මන්ට් එකක් බලා ගන්නත් පුළුවන් වුණා මෙන්න මේ ඩේටා එක රිලීස් වීමත් එක්ක. ඒතකොට දැන් ඕවරෝල් ගත්තාම අපිට යුරෝ ඉකොනොමි එක හොඳට පර්ෆෝම් කරනවා. ඒත් එක්කම ගන්නකොට මේගොල්ලන්ගේ ඉන්ෆ්ලේෂන් එක තාම එක්ස්පෙක්ටඩ් ලෙවල් එකකට ඇවිල්ලත් නැහැ. එතකොට කමෙන්ට්ස් ගන්නකොට මම ඔයගොල්ලන්ට මෙතෙන් දරන් තියෙනවා යුරෝ සෙන්ට්‍රල් බැංක් එකේ තිබිච්ච කමෙන්ට්ස් ගත්තාම කාස්කි කමෙන්ට් එක අපිට හොකිස් කමෙන්ට් එකක් විදිහට මන්ඩේ බලා ගන්න පුළුවන් වුණා. මොකද 25 ඉඳන් 50ට බේසිස් පොයින්ට් මූව් වුණ නිසා. ඒත් ක්‍රිස්ටින් ලගාඩේගේ ස්පීච් එකෙන් අපිට ඩොවිස් සෙන්ටිමන්ට් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ. ඒත් ලේන්ගේ කමෙන්ට්ස් ගත්තාම ටියුස්ඩේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙයා කිව්වේ ගොඩක් 25 ඉඳන් 50 බේසිස් පොයින්ට්ස් වලට හයික් කරත් ඩේටා ඩිපෙන්ඩන්ස් පොලිසි එකක් තමයි ක්‍රියාත්මක කරන්න වෙන්නේ. එතකොට වැඩි දුරටත් තව ඩේටා බලන්න ඕනි කියලා මෙයා කියලා තිබුණා. ඊට පස්සේ කොස්කේ කමෙන්ට් එක අපිට ඩොවිස් විදිහට බලා ගන්න පුළුවන් වුණා වෙන්ස්ඩේ රිලීස් වෙච්ච එක. ඒ වගේම ස්කැනබල්ගේ කමෙන්ට් එක නියුට්‍රල් කමෙන්ට් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ. ඊළඟට ගත්තාම කොන්ට්ගේ හොකිස් කමෙන්ට් එකක් බ්‍රාස්පතින්ද අපිට බලා ගන්න පුළුවන් වුණා. ගොඩක් අපිට දුන්නේ ඉතාමත් වැදගත් කමෙන්ට් එකක්. මොකද මෙයා කිව්වේ රේට් එක පෝස් කරන්න කලින් තාම හිතලා නැහැ. රේට් එක ආපහු හයික් වෙන්න ප්‍රොබිලිටි එකක් තියෙනවා ජූන් and ජුලයි ගත්තාම. ඒතකොට විස්කෝගේ කමෙන්ට් එක අපිට ඩොවිස් කමෙන්ට් එකක් විදිහට බලා ගන්න පුළුවන් වුණා බ්‍රාස්පතින්ද. ඊළඟට රේන්ගේ කමෙන්ට් එක හොකිස් කමෙන්ට් එකක් ෆ්‍රයිඩේ අන්තිමටම තිබිච්ච එක බලා ගන්න පුළුවන් වුණා අපිට යුරෝ ගත්තාම. ඒවර ඕවරෝල් ගත්තාම නියුට්‍රල් සෙන්ටිමන්ට් එකක් තිබුණත් වීක් බුලිෂ් ට්‍රෙන්ඩ් එකක් විදිහට කන්ටිනියු වුණා යුරෝ එක ගත්තාම අපි. ඒතර මේ දේවල් තමයි ගවර්නර්ස්ලාගේ සෙන්ටිමන්ට් එක අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් යුරෝ වලට එන්න තියෙන මැක්‍රෝ ඉවෙන්ට්ස් මොන වගේද කියලා මේ වීක් එකේ. එතකොට යුරෝ ඒරියා එකේ ඉකොනොමික් ඉවෙන්ට්ස් ගන්නකොට අපිට අප්‍රේල් 24 ගොඩක් මාකට් එක බලලා මේ IFO බිස්නස් ක්ලයිමේට් ඉන්ඩෙක්ස් එක. දැන් මේක මේ වීක් එකේ ගොඩක්ම ඉම්පෝර්ටන්ට් වෙනවා. මොකද මේ බිස්නස් ක්ලයිමේට් එක ගොඩක් හොඳට පර්ෆෝම් කරොත් ඒක ගොඩක්ම මේගොල්ලන්ගේ බිස්නස් සෙක්ටර් එකට ගොඩක්ම හිට් එකක් වෙනවා. එතකොට අපි බලන්න ඕනේ මේ ඇක්චුවල් එක කොහොමද පර්ෆෝම් කරන්නේ. ගොඩක් දුරට දැන් මේගොල්ලෝ දීලා තියෙන කමෙන්ට්ස් එක මේක ගොඩක් පොසිටිව් වෙයි කියලා මම හිතනවා. මේක මගේ ප්‍රෙඩික්ෂන් එකක් විතරයි. අපි බලමු මේක කොහොමද රිලීස් වෙන්නේ කියලා. ඒත් එක්කම අප්‍රේල් 26 වෙනිදා ගත්තොත් GFK කන්සියුමර් කොන්ෆිඩන්ස් එක රිලීස් වෙන්න තියෙනවා.
එතකොට කන්ෆිඩන්ස් එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා මේගොල්ලන්ගේ දැනට තියෙන ප්‍රීවියස් ලෙවල්ස් ගත්තී -29.5 වලට තමයි අපිට ඩේටා එක බලා ගන්න පුළුවන්. අපි බලමු මේ ඇක්චුවල් රේට් එක මේ 26 වෙනිදාට කොහොමද රිලීස් වෙන්නේ කියලා. එතකොට අප්‍රේල් 24 රිලීස් වෙන්න තියෙන ඉකොනොමික් සෙන්ටිමන්ට් එකත් අපි බලමු ફોකස් කරලා මේක කොහොමද පර්ෆෝම් වෙන්නේ කියලා. ගොඩක් දුරට මේ සෙන්ටිමන්ට් එක පොසිටිව් වුණොත් ගොඩක් හොඳයි යුරෝ වලට. ඒ වගේම ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න මේ 24 සහ 26 කියන්නේ ජර්මන් ඉකොනොමි එකේ එන ඉන්ඩිකේටර්ස් දෙකක් මේන්ම අපිට ඒක වැදගත්ම රටක් වෙනවා ජර්මන් ඔයගොල්ලෝ දන්නවා දැන්. ඒත් එකම අප්‍රේල් 28 වෙනිදා අපිට ජර්මන් ඉකොනොමි එකේ අන්එම්ප්ලොයිමන්ට් රේට් එක බලා ගන්න තියෙනවා. අන්එම්ප්ලොයිමන්ට් චේන්ජ් එක ඒ වගේම අන්එම්ප්ලොයිඩ් පර්සන්ස් මේ ඉන්ඩිකේෂන්ස් තුනට අමතරව ඊළඟට GDP growth rate එක රිලීස් වෙන්න තියෙනවා ක්වාර්ටර් සහ ඉයර්ලි රිපෝට්ස් ගත්තාම ජර්මන් සහ යුරෝ කියන ඒරියාස් දෙකේම විශේෂම අන්එම්ප්ලොයිමන්ට් එක අපි බලමු මේක ගොඩක් අන්එම්ප්ලොයිමන්ට් එක අඩු වුණොත් ඒක ගොඩක් යුරෝ වලට ඩිමාන්ඩ් එකට ඒක තව රීසන් එකක් වෙනවා. ඒතකොට අන්එම්ප්ලොයිමන්ට් එක සහ GDP එක හොඳට පර්ෆෝම් කරොත් අපිට තවත් මේක යුරෝ ඩිමාන්ඩ් එකට තවත් රීසන් එකක් වෙන නිසා අපි අවධානයෙන් බලමු 28 වෙනිදා මොන වගේ ඇක්චුවල් අවුට්කම් එකක් අපිට බලා ගන්න පුළුවන් වේද කියලා මේ ඉන්ඩිකේටර්ස් වලින්. ඒත් එක්කම අපිට මැයි 2 වෙනිදා ගත්තොත් රිටේල් සේල්ස් බලා ගන්න පුළුවන් ජර්මන් ඉකොනොමි එකේ. ඒත් එක්කම ගත්තාම ඉන්ෆ්ලේෂන් රේට් ඉයර්ලි ෆ්ලෑෂ් රිපෝට් එක සහ මන්ත්ලි ෆ්ලෑෂ් රිපෝට් එක රිලීස් වෙන්න තියෙනවා. ඒ වගේම කෝ ඉන්ෆ්ලේෂන් රේට් එකක් රිලීස් වෙන්න තියෙනවා යුරෝ ඒරියා එක ගත්තාම. ඊට අමතරව අපිට තව මැනුෆැක්චරින් PMI එක බලා ගන්න පුළුවන් ජර්මන් ඉකොනොමි එක සම්බන්ධව. වැදගත් ඉන්ඩිකේටර්ස් ටිකක් දෙවෙනිදා රිලීස් වෙන්න තියෙන්නේ. මේකත් අපි අවධානයෙන්ම බලමු. මොකද ඉන්ෆ්ලේෂන් එකට වෙන එෆෙක්ට් එක කරන්සි එකට අනිවාර්යයෙන්ම බලපාන නිසා ගොඩක්ම මේ මාකට් එක මේ වීක් එකේ මේන්ම යුරෝ වලට තියෙන ફોකස් එක ගොඩක්ම වැඩි. ඒ හින්දා අපිට ගොඩක් ඔපචුනිටිස් ග්‍රැබ් කරන්න පුළුවන් වෙයි මේ ඉන්ඩිකේටර්ස් වල වෙන අවුට්කම් එකත් එක්ක. ඒත් එක්කම ගවර්නර් ස්පීචස් වලට අපි වැඩි අවධානයක් දෙන්න ඕනි. ඒක දැන් ඔයගොල්ලෝ ගොඩක් දන්නවා. එතකොට දැන් දීලා තියෙන කමෙන්ට්ස් එක්ක අපිට නියුට්‍රල් ටෝන් එකක් තමයි යුරෝ වලට බලා ගන්න පුළුවන්. හැබැයි මේගොල්ලෝ ඩේටා ඩිපෙන්ඩන්ස් පොලිසි එකක් කන්ට්‍රෝල් කරන නිසා මේගොල්ලෝ අනිවාර්යයෙන් මේ ඩේටා වලට රියැක්ට් කරනවා. ඒකෝර අපිට බලා ගන්න පුළුවන් මේ වීක් එකෙත් මේව ගොඩක් හොඳට පර්ෆෝම් කරොත් අපිට ඩිමාන්ඩ් එකක් බලා ගන්න පුළුවන් වෙයි යුරෝ එකේ. ඊළඟට ගත්තාම මැයි 3 වෙනිදා අන්එම්ප්ලොයිමන්ට් රේට් එක යුරෝ ඒරියා එකේ රිලීස් වෙන්න තියෙනවා. ප්‍රීවියස් ලෙවල් එකට වඩා ගොඩක්ම අඩු වුණොත් ඒක ගොඩක් පොසිටිව් වෙනවා යුරෝ කරන්සි එකට. ඒත් එකම මැයි 4 වෙනිදා ගත්තාම ට්‍රේඩ් බැලන්ස් එක ඊළඟට එක්ස්පෝර්ට් මන්ත්ලි රිපෝට් එක ඒ වගේම වැදගත්ම ඉවෙන්ට් එකක් තමයි මැයි 4 ફોකස් කරන ECB ඉන්ටරෙස්ට් රේට් ඩිසිෂන් එක රිලීස් වෙන්න තියෙනවා. හැබැයි මතක තියාගන්න ඕන තව දෙයක් තමයි මේ රේට් රිලීස් වෙච්ච ගාම ට්‍රේඩ් ඩේ එකට යන්න එපා. මොකද 9:45ට මේගොල්ලන්ගේ ප්‍රෙස් කන්ෆරන්ස් එකක් තියෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් මේ ප්‍රෙස් කන්ෆරන්ස් එකේ දෙන ෆෝවර්ඩ් ගයිඩන්ස් එකත් එක්ක තමයි ඊළඟට මූවමන්ට් එක මාකට් එක ප්‍රයිස් කරගන්නේ. ඒකින්ද අනිවාර්යයෙන්ම මේක අවධානයෙන්ම බලන්න. ඊළඟට මැයි 5 වෙනිදා ගත්තොත් S&P Global Construction PMI සහ Factory Orders ඒ වගේම Retail Sales රිලීස් වෙනවා යුරෝ ඒරියා එකේ. මේකත් වැදගත් ඉන්ඩිකේටර්ස් ටිකක් PMI numbers. ඊළඟ බලමු Retail Sales කොහොමද perform කරන්න කියලා. මේ පාර මේ ක්වාටර් එකේ ගොඩක් පොසිටිව් වුණොත් ඒක ගොඩක්ම යුරෝ කරන්සි එකට හොඳයි. ඊළඟට මැයි 8 වෙනිදා ගත්තොත් අපිට ලොකු වොලටයිල් ඉවෙන්ට් එකක් බලා ගන්න නැහැ. මේන් ඉවෙන්ට් එක තමයි මැයි මාසේ 10 වෙනිදා රිලීස් වෙන්න තියෙන ඉන්ෆ්ලේෂන් රේට් ඉයර්ලි සහ මන්ත්ලි රිපෝට් එක ජර්මන් ඉකොනොමි එක සම්බන්ධ. එතකොට අපි බලමු ඉන්ෆ්ලේෂන් එක කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා. අපිට ඩේටා අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. අපි බලමු guys යුරෝ ෆීචර් chart එකට යන්න කලින් large traders ලගේ positions ගන්නකොට අපිට බලා ගන්න පුළුවන් දැනට large traders ලගේ positions තියෙන්නේ buy side එකට. ඒකත් අපි අවධානයෙන් ඉන්න ඕනි කරුණක්. ඒ වගේම මම ඔයගලන්ට පෙන්වන්න ඕනි කියලා හිතුවා මෙතන euro FX seasonality එක ගත්තාම මැයි මාසේ අපිට expect කරන්න පුළුවන් වෙන්නේ bull market එකක්. ඒ වගේම ජූනි ගත්තාම bearish market එකක් තමයි seasonality එක ගත්තාම අපිට බලන්න පුළුවන්. හැබැයි මේකෙන් අපි trade ideas generate කරන්නේ නැහැ. මොකද මේක seasonality එක bullish වුණා කියලා ඒක කාලෙත් එක්ක වෙනස් වෙනවා. මොකද central banks ගන්න decisions එක්ක. අපි ඒක clue එකක් විදිහට පොඩි idea එකක් තියාගෙන ඉන්න ඕනේ. බලමු demand එක දිගටම euro වලට එයිද කියලා. ඒත් එක්කම දැන් ඕගලන්ට පේනවා මෙතන euro FX
ෆීචර්ස් ගත්තාම දැන්ට මේක ට්‍රෙන්ඩ් ලයින් එක ට්‍රේඩ් වෙන්නේ 4 hourly 100 EM එකත් ක්‍රොස් කරගෙන ප්‍රයිස් මූව්මන්ට් එක බුලිෂ් වෙලා තියෙනවා. දැන් ගිය සතියේ එක්ස්ප්ලেইন කරපු විදිහට යුරෝ වලට ඩිමාන්ඩ් එකක් ආවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් දැන් මේ රිලීස් වෙන්න තියෙන ඩේටා ගොඩක්ම යුරෝ වලට පොසිටිව් වුණොත් අපිට මේ හයි ලෙවල් එක බ්‍රේක් කරන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. අපිට එහෙම වුණොත් පිප්ස් 150ක 180ක විතර මූව්මන්ට් එකක් අපිට කැච් කරගන්න පුළුවන් වේද කියලා බලමු මේ වීක් එකේ. ඒත් එකම තව මතක් කරන්න ඕනි දෙයක් තමයි දැනට යුරෝ පීක් ලෙවල් එකකට රීච් කරලා තියෙන්නේ. අපි ඒකත් අවධානයෙන් ඉන්න ඕනි. ඉස්සරහට රිලීස් වෙන්න තියෙන ඩේටා වල සහ ස්පීචස් වල දෙන හොකිස් කමෙන්ට්ස් එක තමයි මේ ට්‍රෙන්ඩ් එක හපව් කන්ටිනියු වෙන්නේ. දැන් ඒතකොට අපිට ෆෝවලි ගත්තාම ඔයගලන්ට පැහැදිලිව පේනවා ට්‍රෙන්ඩ් channel එකක් ඇතුළේ තමයි දැන් ප්‍රයිස් එක මූව් වෙන්නේ. අපි බලමු මේ වීක් එකේ මේ ට්‍රෙන්ඩ් එක අපිට කැච් කරගන්න පුළුවන් විදිහට අපිට අවුට්කම් එක රිලීස් වෙයිද කියලා. එතකොට guys කරන්සි එකක් විදිහට යුරෝ කැනඩියන් ඩොලර් එක මම ફોකස් කරනවා මේ වීක් එකේ. ගිය වීක් එකේ ફોකස් කරපු විදිහටම අපිට බුලිෂ් ට්‍රෙන්ඩ් එක බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම ට්‍රේඩ් ඔපචුනිටිස් කැච් කරගන්න පුළුවන් වුණා යුරෝ CAD එක. මොකද කැනඩියන් ඩොලර් එක මේ මාසෙම ගොඩක්ම බියාරිස් මූවමන්ට් එක තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. දැන් එතකොට මෙතන පේන ඔයගලන්ට 100 EM එකත් ක්‍රොස් කරගෙන දැන්ට ට්‍රෙන්ඩ් ලයින් එකෙන් ප්‍රයිස් එක පුල් බැක් වෙලා තියෙන බුලිෂ් ට්‍රෙන්ඩ් එකක් විදියට. දැන් එතකොට ඩිමාන්ඩ් එක දිගටම ආවොත් මේ හයි ලෙවල් එක බ්‍රේක් කරන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. ඒත් එක්කම අපිට ඊළඟ ලෙවල්ස් විදියට බලන්න පුළුවන් වෙනවා. අපිට මේ තියෙන හයි ලෙවල් එක. කියන්නේ 1.5 ලෙවල් එකට රීච් කරන්න ප්‍රොබිලිටි එකක් එයි ගොඩක් දුරට මේ ඩිමාන්ඩ් එක තවත් යුරෝ වලට ඉස්සරහට ආවොත්. අපිට එහෙම වුණොත් පිප්ස් 180ක 90ක වගේ මූවමන්ට් එකක් කැච් කරගන්න පුළුවන් වෙයිද කියලා අපි බලමු මේ වීක් එකේ. ඒත් එක්කම අපි ફોකස් කරමු මේ වීක් එකේ එන්න තියෙන මේන්ම ඉන්ඩිකේටර්ස් ගත්තාම ගොඩක් වැදගත් දේවල් ටිකක් එන්න තියෙන්නේ. අපිට සඳුදා එහෙම වුණොත් ප්‍රයිස් එක පුල් බැක් එකක් වෙලා ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙන්න පුළුවන්. මේක ප්‍රොබැබිලිටි එකක් විතරයි. අපි මේක බලන්න ඕනේ අපේ තියෙන ඩේටාත් එක්ක. එතකොට guys කරන්සි පෙයාස් විදිහට මේන්ම ફોකස් කරන කරන්සිස් දෙක තමයි මේ වීක් එකේ මම ඔයගලන්ට ફોකස් කරේ. අපි ඊළඟ සතියේත් මාකට් අප්ඩේට් එකකින් හම්බෙමු. මම Forex FX channel එකේ ලක්ෂිත.